ඉතාමත් ආදරෙන් පිළිගන්නවා මනු එන්තුරම YouTube නාලිකාවට ගොඩ වෙන ඔයාලා සියලු දෙනා. ඉතින් ඔන්න තවත් පැකේජ් දෙකක් අරගෙන ආවා. ගොඩක් දෙනෙක් හොයන වර්ග වලින් පැකේජ් දෙකක් අරගෙන ආවා. ඉතින් අපි බලමු මොනවද කියලා තියෙන්නේ. ඔන්න තියෙනවා යාළුවනේ ඇන්තනීසියා බ්‍රවුන්. ඇන්තනීසියා බ්‍රවුන් ගොඩක් දෙනෙක් හොයනවා මල් එක්ක. ඔන්න මල් දෙකක් එක්ක ඇන්තනීසියා බ්‍රවුන් එකක් තියෙන. ඉතින් බලන්න හරිම ලස්සනයි ඇන්තනීසියා බ්‍රවුන් කිව්වහම. එයාගේ මදර් ප්ලාන්ට් මෙන්න මේ වගේ පෙන්වන්න පුළුවන් මල් ගොඩක් එනවා. ඉතින් හරිම ලස්සන බ්‍රවුන් කලර් එකක් එයාට තියෙන්නේ. මෙයාත් ඉතින් සාමාන්‍යයෙන් අඩියක් වගේ උසයි මේ ඇන්තනීසියා බ්‍රවුන් එක. මිලෙන් වැඩි දුර්ලභ වැරැයිටියක් දෙන වෙලාවෙ එකතු කරගන්න. ඔන්න දෙනවා ඒ එක්කම අපි වට වැන්ලි යලෝ පොහොට්ටුවක් එක්ක වැන්ලි යලෝ කට්මුල් පවා දාලා තියෙන්නේ. ඔන්න වැන්ලි යලෝ එකක් තියෙනවා. ඒ ගමන් හැමෝම හොයන විස්ප දෙනවා. විස්ප වලටත් පුදුම විදියට ඉල්ලුම තියෙනවා. දැන් ඔන්න විස්ප දෙනවා. මෙයා බයි කලර් වෙනවා දෙපැත්තෙම. හරිම ලස්සන වර්ගයක් විස්ප. විස්ප දෙන ගමන් අපි ඔයාට ලිවියම් පැලයක් දෙනවා. නිරෝගීම නිරෝගී ලිවියම් පැලයක් දෙනවා. ඉතින් ඔන්න ඇන්තනීසියා බ්‍රවුන්, වැන්ලි යලෝ, විස්ප, ලිවියම් මේ පැකේජ් එක රුපියල් 3500 ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් ඔන්න වර්ග හතරක් තුනක්ම මදර් ප්ලාන්ට්. ඉතින් අපිට WhatsApp message එකක් කෝල් එකක් දෙන්න ගන්න කැමති කෙනෙක් වැඩි වෙලා රැඳෙන්නේ නෑ. ඔන්න ඊළඟට දෙනවා හැමෝම හොයනවා නෙවාඩා. නෙවාඩා හොයනවා හැමෝම මේ දවස්වල ඔන්න මල් දෙකක් එක්ක බලන්න හරිම ලස්සනයි නෙවාඩා කිව්වම මෙයා ගොඩාක් ලොකු වෙනවා මේ විදියට. ඉතින් නෙවාඩා මදර් ප්ලාන්ට් ඔයාලට අපිට මෙන්න මේ විදියට පෙන්වන්න පුළුවන්. සාමාන්‍යයෙන් හරිම පිරිපුන් පඳුරු හැදෙන්නේ ගොඩාක් ලොකුවට මල් එනවා එයාලගේ. ඉතින් මීටත් වඩා මේ මල් ලොකු වෙනවා. මේ තමයි නෙවාඩා. ඔන්න නෙවාඩා දෙන ගමන් අපි ඔයාලට ඊට පස්සේ දෙනවා සීඩ් එකක් දෙනවා. හරිම ලස්සන සීඩ් එකක්. මෙයා එයාගේ කෙමියේ තමයි විශේෂත්වය. තද රතු පාට කෙමියක් එයාගේ දිගට එනවා. ඔන්න ඒ සීඩ් එකත් හරි පිරිපුන් පඳුරක්. ඒ ගමන් අපි ඔයාලට මිලියන් සීඩ් එක දෙනවා. මල් තුනක්, මල් දෙකයි පොහොට්ටුව එක මිලියන් සීඩ් එක දෙනවා. ඔන්න ඒ එක්කම දෙනවා ජගුවර් ග්‍රීන් ප්ලාන්ට් එකක් දෙනවා. ඔන්න මේ පැකේජ් එකත් රුපියල් 3500 ගන්න කැමති කෙනෙක් නම් WhatsApp message එකක් කෝල් එකක් දෙන්න. 076 405 17 03 නම්බර එකට WhatsApp message එකක් කෝල් එකක් දෙන්න. ලංකාවේ රටේ ඕනම පළාතකට කූරියර් පහසුකම් සහිතයි කියලා මතක් කරනවා. ඉතින් යාළුවනේ නොපමා ඔයාලා ගැන උමු දෙන්න මේ වර්ග වැඩි වෙලා රැඳෙන්නේ නෑ කියලා මතක් කරනවා. එහෙනම් යාළුවනේ බොහොම ස්තුතියි. ගිහින් එන්නම්.